ශිෂ්‍යත්වයට මම සූදානම් පුතාලගේ ආදරණීය ශිෂ්‍යත්ව පන්තිය අද දවසේදී සූදානම් වෙලා ඉන්නවා. අද පුර පසළොස්වක පෝය දවසේදී ටීචර් පොරොන්දු වුණා වගේම පුතාලත් එක්ක සූදානම් ගණිත ගැටලුවක් හදන්න හැම ක්‍රමයක්ම එන හැම විදියක්ම වෙන වෙනම අපූර්වට ලෑස්තිද? ටීචර්ත් එක්ක වෙනදා වගේම අද සතුටින් වැඩ කරන්න ලෑස්ති ඇතුසනවන්. ලැස්ති ලැස්ති අද සමහර අය ළමස් හරියෙන් නම් ඇවිල්ලා, සමහර අය සුදු ඇඳගෙන ඇවිල්ලා නේ. අද බෞද්ධ අපිට හරීම වැදගත් දවසක් නේ. ඒ හේතුව තමයි පුතේ අද මේ අවුරුද්දේ මැදුම් පුර පසළොස්වක පෝය දවසයි. අද දවසේදී අපි බෞද්ධ අපි කරන්නේ අද ආගමික වතාවත් වල යෙදෙනවා. ඒ වගේම අද ගොඩාක් දෙනෙක් සිල් සමාදන් වෙනවා. එහෙමනේ. එහෙනම් අද අත පහළට දාමුකෝ මැණිකලා. පුතාලා දන්නා නේද අද ලස්සන දවස්. ටීචර් පොරොන්දු වුණා වගේම ටීචර්ගේ උපන්දිනේ මාසේ ලැබපු ගමම්ම ශනිස සුබ උපන්දිනයක්. හැපි බර්ත්ඩේ, හැපි බර්ත්ඩේ ටු යු. උම්මා කීකී දාපු ඕගොල්ලෝ වෙනුවෙන් ටීචර්ට එදා සමරන්න උනේ නෑනේ. ඒ නිසා අද දවස යොදාගත්ත ඔයාලත් එක්ක ඒ දවස වෙනුවට ඕගොල්ලොන්ට ගැටලුවක් කියලා දෙන්න. ඒකත් ලස්සනට වෙනස්. කැමතිද? කොබන්න කැමති ඇතුසන්? ටීචර් කැමති ටීචර්ත් එක්ක මං ටීචර් කැමති මං ටීචර්ත් එක්ක ගැටලු හදන්න. එහෙමනේ. එන ආරම්භ කරමුද? ඕන වෙනවා වෙනදා වගේම ටීචර් කියන්නේ උල් කරපු පැන්සල් දෙකක්, උල් කරපු පැන්සල් දෙකක් දෙකක් ඕන, මකනයක් ඕන, ඒ වගේම ඕන මොනාද අඩි රූලක් සටහන් තිබීම සඳහා ඕන වෙනවා මොනාද? සටහන් තියන්න ඕන වෙනවා, සටහන් කොළ. නැත්තම් පළමු පත්‍රාශ්‍රිත ගණිත ගැටළු පොත ගත්තත් කමක් නැහැ. පුතාලට නිබන්ධනයක් දීලා තියෙනවා. හැබැයි නිබන්ධනේ නැති වුණත් කමක් නැහැ. ඉස්සෙල්ලාම අපි ගැටළු හදන හැම ක්‍රමයක්ම පුතා එක්ක කතා කරලා ඊට පස්සේ තමයි සූදානම් වෙන්නේ ගැටළු යෙදিলা තියෙන හැම ක්‍රමයකටම අදාළ යෙදিলা තියෙන ප්‍රශ්න විසඳන්න. සටහන් පොතේ ලියලා අපි හදන්නේ. ඇයි අපි ලියලා හදන්නේ ශෛනිස? අතින් ලියන තරමට මතක හිටිනා වැඩි. අතින් ලියන තරමට මතක හිටිනා වැඩි. අන්න ඒ නිසාමයි අපි අතින් ලියන ගැටලු අපි කෙටියෙන් ලියන්නේ. ප්‍රශ්න කෙටියෙන් ලියලා ගැටලු හදන හැටි ක්‍රමය අල්ලගෙන සූදානම් අපි අද දවසේ ආදේශන හැකියාව ආශ්‍රයෙන් අහන හැම ගැටලුවකටම පිළිතුරු කෙටියෙන් හොයන්. විශේෂත්වය තමයි ඔයා මුලින් ඉඳන් හරියට අහගෙන හිටියොත් අමාරු වෙයිද? අමාරු වෙන්නේ නැහැ. අනේ හින්දා ඒ හින්ද පුතාලා ලෑස්ති වෙන්න ඕනේ ටීචර්ත් එක්ක හිනා වෙවි වැඩ කරන්න වෙනදා පන්තිය වගේම නේ. අද අපි ලයිව් දෙන මේ අපේ පන්තිය හේතුව තමයි අපේ පන්තියේ ඉන්න දරුවන් සංඛ්‍යාව පහ ශ්‍රේණිය විතරක් එන්නේ කියලා මං කිව්වා. හතර ශ්‍රේණියාවත් ඊට වඩා කරදරයක් වෙනවා අපිට. හේතුව එක පන්තියක ඉන්න දරුවන් ප්‍රමාණය 25,000කටත් වඩා වැඩි නේද? අපේ පන්තියක ඉන්න දරුවන් ප්‍රමාණය 25,000කටත් වඩා වැඩි. ඉතින් සම්මන්ත්‍රණයක් තියද්දි Zoom link යොදා ගැනීම පිළිබඳ විශාල ගැටලුවක් පවතිනවා. paper class එකෙත් එහෙමයි, අපේ සිද්ධාන්ත පන්තියෙත් එහෙමයි. ඒතර ඔක්කොම දරුවෝ එක එක සහභාගී වෙන දරුවෝ බැලුවොත් අපි 25,000 30,000කටත් වඩා වැඩි වෙනවා. ඒ නිසා Zoom link යෙදී මේ ගැටලුව පැවතුණු නිසා ලංකාවේ පුරා ඉන්න දරුවන්ට අද දවසේ ටීචර්ත් එක්ක මගේ දරුවෝ වගේම ගැටලු හදන්න එකතු වෙන නිසා අපි ලයිව් දෙන්න සූදානම් කරා. හයිෂිකා ප්‍රනෑන්දු ෆේස්බුක් පිටුව හරහා, ඒ වගේම YouTube හරහා, ඒ වගේම Zoom link හරහාද අපි දරුවන්ට දැන් ලබා දීලා තියෙනවා පන්තිවල මේ අද ගණිත ගැටලු අපේ සම්මන්ත්‍රණයට සහභාගී වෙන්න. හරිද? ඒ වගේම වෙනද වගේම අදත් මට උදව් කරන්න ඉන්නවා මගේ ආයතන නිලධාරීන් සමූහය 37 දෙනෙක්ගෙන් සමන්විත මගේ ආයතනික නිලධාරීන්. අදත් පුතාලා වෙනුවෙන් පුතාලට උපරිම සේවයක් කිරීමට ආයතනය තුලත්, ඒ වගේම මගේ ස්ටුඩියෝ එක තුල ආදරණීය දෙපැත්තෙන් ඉන්න මගේ නිලධාරීන් දෙදෙනා සූදානමේ. එහෙනම් ඒ මතක් කිරීමත් එක්ක ඒ කෙලෙහි ගුණයත් එක්ක මතක් කරන්න එපැයි. අද විශේෂයිනේ වෙනදාට වඩා. හේතුව මොකද? උපන්දිනේ සමරන්න ඕනයි කිව්වා. ඒ නිසා උන් උපන්දිනේ සමරන්න ආවා. මේක තමයි ඇඳ මොහොඳයිද? හොඳයිද? මම මේ මට මහල දුන්නේ මේ වගේ ඇඳුමක්. ඔයාලා කිව්වේ රෝස පාට අඳින්න කියලානේ. ඒ නිසා රෝස පාට තමයි ඇඳේ.
ஆ தா இது தேங்க்யூ ලස්සනට තියනද කෝට් එක නෑ මං කැතයිද ඔයාලගේ ටීචර්නේ මේ වගේද ආ ඒ වගේනේ ඔයාලගේ ටීචර් වගේනේ හා එහෙනම් පුතාලගේ ටීචර්ත් එක්ක වෙන්දා වගේම ආරම්භ කරමුද ගන්න පැන්සල් අතට ශනි අපි ලෑස්තිද චානකසා අපි ලෑස්තිද ලෑස්ති මේ ආරම්භ කරන්න සූදානම් වෙන්නේ ලංකාවේ වැඩිම ප්‍රතිඵල බිහි කරපු වැඩිම ප්‍රතිඵල බිහි කරලා ඔප්පු කරපු ඒ වගේම මේ සැරේත් අපේම වார்த்தාව අපිම බිඳලන්න සූදානම් වෙන ආඩම්බරකාර අපේ ශිෂ්‍යත්වයට මම සූදානම් අපේ පන්ති අද දවසේ සම්මන්ත්‍රණය ආරම්භය මේ විදියට ආදේශන හැකියාව අපි ගමු සටහන් පොත සටහන් පොත සටහන් පොත හරිද අපේ ශනි සර හැමදාම පාට මාරු වෙනවලු දම් පාට දාන හරිද එහෙනම් ඔන්න අපි යනවා ආදේශන හැකියාව ආදේශන හැකියාව කියලා ලියාගමු. ආදේශනයේ ඇසුරින් වටිනාකම සෙවීම ගැටලු. වටිනාකම සෙවීම ආශ්‍රිත ගැටලු ආදේශනය ඇසුරින් වටිනාකම සෙවීම ආශ්‍රිත ගැටලු වටිනාකම සෙවීම ආශ්‍රිත ගැටලු මාත් එක්ක මන්දිමු ටිකක් ටීචර් නිතරම කොච්චර නිබන්ධන දුන්නා පුතේ අපි තාක්ෂණයෙන් කොච්චර දියුණු වුණත් අපි අතින් ලියන තරමට අපි අතින් ලියලා හදන තරමට අපිට මතක හිටින්නේ නැහැ අන්න ඒ නිසාමයි ටීචර් නිබන්ධන තුලින් අභ්‍යාස කරන්න යොදන්නේ පුළුවන් තරම් අපි අභ්‍යාස පොතේ ලියලා දන්නේ ලියන තරමට අපේ ඇහැ දකින අත ක්‍රියාත්මකයි මනසින් බලලයි ලියන්නේ අපිට හොඳ අවබෝධයක් මතකය කරන් දෙනවා අපි හදන අපේ ගැටලුව ගැන එහෙනම් අපි අඳින ඉස්සෙල්ලාම ඇපල් ගෙඩි දෙකක් ඇපල් ගෙඩි දෙකක් රුපියල් 60යි ඊළඟට අඳිනවා ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි ඔන්න පුංචිම තැනේ ඉඳන් හදන නිසා හොඳට මතක තියාගන්න පුතාලි ඉස්සලා හදනකොට ඉතන අනේ මේ හරි ලේසියිනි කියලා ඔව් හැම කොටසක්ම ලේසි ටීචර් අන්තිම පුංචිම තැනේ ඉඳන් පටන් ගන්න නිසා කොයි විදිහට යදුනා සමහරක් වෙලාවට අපි අමාරුයි කියලා හිතපු ගැටලු හිටම්ම මේ ගැටලු ඉගෙනගෙන ඉවර වෙනකොට පුතාලට හදනවා දන්නේම නැතුව ඒ නිසා මේ පුංචිම තැනේ ඉඳන් ආරම්භ කරන නිසා පුතාල මේ ටික ලේසියට දැනෙනවා මොකද මගේ මගේ ඉන්නේ විශාල මගේ ඉන්නේ ඔක්කොම දරුවෝ දක්ෂයි හැබැයි අතාරින්න එපා ලස්සනටම ලියාගෙන යන්න
ලේසි වැඩි වුණාම අතාරිනවනේ. ඒ නිසා මම මුලින්ම කියනවා පොඩිම තැන ඉන්න පටන් ගන්න. එතකොට පැහැදිලි අපි යන පාර. අන්නාසි ගෙඩියක්. අන්නාසි ගෙඩියක්. මට ඕන රූප පැහැදිලිව විතරයි, චිත්‍ර ලස්සනට නෙමෙයි. ටීචර් වගේ ටක්ක් ගාලා අඳින්න. රුපියල් 100යි. ඇපල් අන්නාසි කෙසෙල්. රුපියල් 120යි. එකසිය විස්සයි. එකසිය විස්සයි. අන්නාසි ගෙඩියේ, ඇපල් ගෙඩියේ, කෙසෙල් ගෙඩියේ මිල වෙන වෙනම සොයන්නයි තියෙන්නේ. තේරුණාද? කොතනින්ද අල්ලගන්නේ? අපි අල්ලගන්නේ පළවෙනි කාණ්ඩේ කොටසේ. ඇයි? ඒ දෙකේ එක සමාන රූප දෙකක් තියෙනවා. එහෙනම් අල්ලගන්නේ එක අවස්ථාව මොකක්ද? එක සමාන. දැන් මයි පුතාලා ලියන්න මන් දන්නවා, ඔයා දන්නවා. හැබැයි අහගෙන ඉමු. මොකද මම තව එකක් තනියෙන් හදන්න දෙන නිසා. එක සමාන රූප දෙකක් තියෙනවා. ඇපල් ගෙඩි දෙකක්. සාරිය වදිනවා. අපි ගේමුද කළු කෝට් එක? අපි කෝට් එක දාමු. නෑ නැත්තම් ටීචර්ගේ සාරිය වදිනවනේ. හරිද? ඇපල් දෙකක්. ඇපල් ගෙඩි දෙකක්. එහෙනම් එකක හොයන්න මොකද කරන්නේ අපි? 60 අපි බෙදනවා කීයෙන්ද? දෙකෙන්. අපි බෙදනවා 62. 62න් බෙදුවම කීයද? 30යි. එහෙනම් ඇපල් ගෙඩියක මිල කීයද වෙන්නේ? 30යි. 30යි. අපි රුපියල් අන්තිමට දාමු. 30යි 30යි. ඊළඟට ඔන්න මෙතන හොයාගත්තා. දැන් ඔයත් ලියා හොයාගන්න බං. ඔන්න අපි ඇපල් ගෙඩිය මිල හොයාගත්තා. රුපියල් 30යි. ඊළඟට අන්නාසි ගෙඩිය හොයන්න පුළුවන් නේද? අන්නාසි ගෙඩිය හොයන්න මොකද කරන්න? 100න් ඇපල් ගෙඩිය, අන්නාසි ගෙඩිය හොයන්න 100න් ඇපල් ගෙඩිය මුදල අඩු කරමු. ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි රුපියල් 100ක් නම්, ඇපල් ගෙඩිය රුපියල් 30ක් නම් අපි අඩු කරනවා රුපියල් 100න් රුපියල් 30ක්. 100න් 30ක් අඩු වුණාම කීයද? 70යි. ඒ කියන්නේ අන්නාසි ගෙඩිය රුපියල් 70යි. ලියාගම්. අන්නාසි ගෙඩිය රුපියල් 70යි. හරිද? දැක්කද අන්නාසි ගෙඩිය හොයාගත්ත වීඩිය? ඇපල් ගෙඩිය 30යි, අන්නාසි ගෙඩිය 70යි. කෙසෙල් ගෙඩිය මිල හොයන්න බැරිද දැන්? පුළුවන්. ඇයි? දැන් දන්නවනේ අපි ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි මිල 100යි කියලා දන්නවනේ. එහෙනම් 120න් අඩු කරනවා 100. කීයද? 20යි. පේනවනේ 20යි. එහෙනම් කෙසෙල් ගෙඩිය මිල රුපියල් 20යි. රුපියල් 20යි. ලේසි කියලා හිතුනේ කාටද? මේ පළවෙනි ක්‍රමය.
අහන එක විදියක් ක්‍රම ගොඩ තුනක් තියෙන හතරක් තියෙන ක්‍රම ප්‍රධාන ක්‍රම හතරක් තියෙන ක්‍රම හතරම කියලා දෙන්න. පළවෙනි ක්‍රමේ එක වගේ රූප දෙකක් හම්බ වෙනවා. එතකොට ලේසි එක වගේ රූප දෙකක් හම්බ වෙන නිසා. එතකොට ලේසිම ලේසි. ඔබ අද ආදේශන ගැටලු කජු කනවා වගේ කියලා හිතුණේ. ඔව්. ක්‍රම හතර මේ වගේ හරි ලේසි. මූණ හිනාවක් තියෙන්නත් ඕනේ ඉතින්. ඊළඟ එක දෙන්නම් පුතාට තනියම හදන්න එහෙනම්. තනියම හදන්න දෙන්නද? මෙන්න පළවෙනි කොටස. ඔන්න දෙවෙනි එක දෙන්න යන්නේ. යමුද? හා ඉවරයිනේ. දෙක පොතයි පැන්සලයි. පොතයි පැන්සලයි රුපියල් 110යි. රුපියල් 110යි. පොතයි බෝතලේ. පොතයි බෝතලේ. පොතයි බෝතලේ රුපියල් 170යි. ඊළඟට පැන්සල් දෙක රුපියල් 40යි. රුපියල් 40යි. හලිද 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 කියලා හෙව්වේ. හරිද? ඔයාලා එක්ක ඉඳලා මට පුරුදු වෙලා තියෙන බබා භාෂාව. හලිද? හදමුද? එහෙනම් හදමු බලන්න. පුංචි වෙලාවක් දෙන්න ෂැනෝ. හදන්න දෙමු තනියෙ. හොඳයිනේ. හදමු. ඔන්න මම බලන් ඉන්නේ හොරෙන්. ඔයා දිහා හදමු තනියම. බෝතලයයි පැන්සලයි පොතේ වෙන වෙනම මිල හොයන්න. හරිද? වෙන වෙනම මිල සොයන්න. සුපුරුදු ඇඳුම මට හුරුයි. දැන් හරිනේ තින්නේ. දැන් අපි පාඩම කරන නිසා සැහැල්ලු වෙන්න එපැයි.
पहला तो सन उठी छह दुआ हदला तो सवमो അത് ടീച്ചയ്ക്ക് പഹയെ കത്തിയത് എന്തിയാ അത് ഉസന്നെ ഇവരായി തുക മന്ദാന ഇവരായി एक वागे रूप देखा देख गमन दानवा विसदान नो लेते हैं ना एनी सार मगे पुताला एक वागे रूप देखा देख का तैनी थक गाला अलगन අද මුද පැන්සල් දෙකයි එහෙනම් අපි 40 බෙදනවා දෙකට 40 බෙදුවාම දෙකෙන් 20යි 20යි එහෙනම් පැන්සලක මිල එනවා 20යි කියන රුපියල් 20යි පැන්සල රුපියල් 20යි නම් පොතක මිල හොයන්න රුපියල් 110න් අඩු කරනවා අපි 20ක් බින්දුවෙන් බින්දුවක් බින්දුවයි 11න් දෙකක් 9යි එහෙනම් අපිට එනවා පොතක මිල කීයද රුපියල් 90යි රුපියල් 90යි පොත රුපියල් 90 නම් බෝතලයක මිල හොයනවා අපි රුපියල් 170න් අපි අඩු කරනවා 90ක් අපි අඩු කරනවා 90ක් බින්දුවෙන් බින්දුවක් බින්දුවයි 17න් 9ක් 8යි එහෙනම් අපිට එනවා බෝතලයක මුදල බෝතලයක මිල කීයද රුපියල් 80යි तेरू ना एको प्रश्न है वो बोतल देख का मिला की देखे लासू वाले गेम वाली का आना ने दिए ने पैन साल देखा ही पोता है कि वो पैन साल देख का मिला ही पोते हुए आने वाली दिए ने एक के एक मिला का ना मैंने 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 का तेरे पास होने का कोई ना पूर्वांग की रा पहली रीड ये ना तावत भी ना देवा के गेटलुआ तावत देवा के गेटलुआ देना एक रमेर देना आवश्यक गेटलुआ හරිද ඒ ක්‍රමයට පුතාලට දෙන අවසාන ගැටලුව මොකද දැන් මේ මේ ක්‍රමයේ ලේසි කියලා මන් දන්නවා ලේසිනේ එහෙනම් ඒ ලේසි ක්‍රමයෙන් දෙන අවසන් ගැටලුවයි දෙන්න හදන්නේ අවසන් ගැටලුවයි දෙන්න හදන්නේ හරිද එහෙනම් යන්ද තුන අපි දෙමු හරි හරි දීලා මෙයමු අපි ඊළඟට ඔබ අන්න තුනම හරියයි හරි ලේසිනේ ලේසි අපි යමු එහෙනම් අන්තුන් එන ගැටලුව මේ ක්‍රමෙන් දෙන අවසාන ගැටලුව මේ ක්‍රමේ භාවිතයෙන් හදන්න දෙන අවසාන ගැටලුවටයි ඊළඟට යන්න හදන්නේ යමු තුන තුන
त्रिकोण उर्ते सम चतुराष्ट्रय, त्रिकोण उर्ते सम चतुराष्ट्रय, ये तो मैंने कहा था। एकसिय विस्साय, मैं क्या आगे है, एकसिय विस्साय। त्रिकोणी वृत्त देखा, त्रिकोणी वृत्त देखा, त्रिकोण तूने त्रिकोणीय वृत्त देखा ही रूप, सी आई आगे, सी आई आगे, सी आई आगे, त्रिकोण तूने आ गया है, एक सी विस्सा है। एक सी विस्सा है। अभी हो मुदे वेने वेने आ गया, त्रिकोण है, त्रिकोण है, वृत्त है, समचतुराष्ट्रय, वेने वेने आ गया है स्वयं, वेने वेने आ गया है स्वयं, हरिदर बलन හදන්න හදමු බලන්න. ත්‍රිකෝණ එකයි වෘත්තය එකයි සමචතුරස්‍රය එකයි යගේ. සොයන්න. ඔන්න පළවෙනි ක්‍රමයේ අවසාන ගැටළු. අවසාන ගැටළු. ඔයමු අපි. පළවෙනි ක්‍රමයේ අවසාන ගැටළු. හදල ඉවරයි නะ අත උස්සන්න ඕනේ නැත්නම් උත්තරේ දාන්න ඕනේ ලේසි වගේ දැනෙනවද අයන දෙවෙනි ක්‍රමයේ ඊට වඩා ලේසි මේ බලන්න මෙතන අල්ලන්නේ අපි ෂනෝ කොතනද එක සමාන රූප තුනක් තියෙනවා එක සමාන රූප තුන ත්‍රිකෝණ තුන ත්‍රිකෝණ තුන 120 කියන්නේ එහෙනම් 120 කියන්නේ බෙදන්නේ එකසිය විස්ස බෙදෙනවා අපි තුනේ දොළහට තුනේ කීයද හතරයි
එහෙනම් ත්‍රිකෝණිකාගය 40යි. හරිනේ. එහෙනම් ත්‍රිකෝණයක් 40යි නම් වෘත්ත දෙක එහෙනම් 100ෙන් අඩු කරමු 40. 60යි. 60යි කියලා කියන්නේ වෘත්ත දෙකම. වෘත්ත දෙකම 60යි. එක වෘත්තයක් හොයන්න 60 බෙදෙනවා දෙකෙන්. එක වෘත්තයක් 30යි. දැක්කද? එක වෘත්තයක් 30යි. වෘත්තයක් 30යි. ත්‍රිකෝණයක් 40යි. 40යි 30යි එකතු කරපුවාම 4යි 5යි 6යි 7යි 70යි. එහෙනම් 120ෙන් අඩු කරන්න ඕනේ 70. 70. බිංදුවෙන් බිංදුවක් බිංදුවයි. 10ෙන් 7ක් 5යි. එහෙනම් සමචතුරස්‍රයේ අගය 50යි. ලේසිද? අහන්න හැමතිස්සෙම එක එක යගයක් නෙමෙයි පුතේ. අහනවා සමහරවල් ත්‍රිකෝණයයි වෘත්තයයි සමචතුරස්‍රයේ එකතුව කීයද කියලා. ඒ මෙව්වොත් අපිට හොයන්න පුළුවන් 50යි 30යි 40යි එකට එකතු කරලා. අගයන් දැනගත්තට පස්සේ හොයන එක අමාරුද? නෑ. හරිම ලේසි. යමුද එහෙනම් දෙවෙනි ක්‍රමයට. ආරම්භයක් දෙමු අපි. අපි යන්න හදන්නේ ආදේශනයේ ඇසුරෙන් වටිනාකම සෙවීමේ දෙවෙනි ගැටලුව දෙවැනි ක්‍රමයට පිවිසෙන්නටයි. මේ දෙවැනි ක්‍රමයයි ආරම්භ කරන්නේ. එහෙනම් ලියාගන්න දෙවැනි ක්‍රමය කියලා. ඒ විදිහට යෙදෙන්න පුළුවන් වටිනාකම හොයන්න. ඇපල් ගෙඩියයි, ඇපල් ගෙඩියයි, අන්නාසි ගෙඩියයි, අඹ ගෙඩියයි. අඹ ගෙඩියයි, අන්නාසි ගෙඩියයි, අඹ ගෙඩි දෙකයි. අන්නාසි ගෙඩියයි, අඹ ගෙඩි දෙකයි. අඹ ගෙඩි දෙකයි. පිළිවෙලට අඳින එක හරිම වැදගත්. එතකොටයි අපේ සටහන් පොත ලස්සන. ලස්සනට පිරිසිදු කර තියෙද්දි අපිට දන්නෙම නැතුව ඒ ගැටලු හදන විදිය සහ ගැටලුව ලේසි වෙන. ඊළඟට අඹ ගෙඩියයි අන්නාසි ගෙඩියයි. අන්නාසි ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි. ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි. ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි. ₹200යි. ₹220යි. ₹130යි. ₹130. ප්‍රශ්නේ තමයි
ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියකුයි අඹ ගෙඩියකුයි ගන්න කොච්චර මුදලක් යනවා? ඒ තුන තියෙනවානේ වෙන වෙනම සොයමු. ඇපල් ගෙඩි දෙකයි අඹ ගෙඩියයි අන්නාසි ගෙඩි දෙකයි. මේ පළතුරු ටික ගන්න කොච්චර මුදලක් යනවද කියලයි. හැබැයි මේ ප්‍රශ්නේ නම් පුතාලා කාණ්ඩයන් එකතු කරලා හොයයි. ඒ නිසා මට වෙන වෙනම හොයලා දෙන්න. වෙන වෙනම හොයන්න ඕන. අපි හදමු එකට. අපි හදමු. මම කියලා දෙන්න ඉස්සෙල්ලාම ක්‍රමය. අත් දෙක බැඳ ගන්නකෝ. ඊට පස්සේ අත් දෙක බැඳ ගන්නකෝ. දැන් එක වගේ රූප දෙකක් කියනවාද? නෑ. එක වගේ රූප දෙකක් නෑ. එහෙනම් මේ වගේ වෙලාවට කරන්න පුතේ. දැන් මේ කාණ්ඩ එකයි දෙකයි තුනක් නේද තියෙන්නේ? කාණ්ඩ කියද තියෙන්නේ? එකයි දෙකයි තුනක් තියෙනවා. මේ කාණ්ඩ තුනේ මං අංක දාන්නම්කෝ. එකයි දෙකයි තුනක් තියෙනවා. මේ කාණ්ඩ තුනේ මේ පවුල් තුනේ එක පවුලක් ඇතුළේ අනෙක් පවුල ගිහින් තියෙනවද කියලා බලන්න. එක පවුලක් ඇතුළේ තව අනෙක් පවුල ගිහින් තියෙනවද? ඔව්නේ. මේ පවුල ඇතුළේ අර පවුල ඉන්නානේ. දැක්කද? අන්නාසි ඇපලුයි මෙතන තියෙනවා. අන්නාසි ඇපලුයි කීයද? 130යි. එහෙනම් මොකද කරන්නේ? 200න් 130ක් අඩු කරනවා. බිංදුවයි 10න් 3ක් 7යි. එහෙනම් අන්නාසි ඇපල් අඹ ගෙඩිය මිල කීයද ආවේ? 70. තේරුණාද? ඉස්සෙල් එක වගේ රූප දෙකක් තියෙනවද කියලා බැලුවේ. දැන් මොකද කරේ? දැන් කරේ මේ පවුල් තුනේ, එහෙම නැත්නම් මේ කාණ්ඩ තුනේ එක කාණ්ඩයක් අනිත් කාණ්ඩයක් අස්සේ තියෙනවද කියලා බැලුවා. දැක්කද දෙවෙනි ක්‍රමේ? එක කාණ්ඩයක් අනිත් කාණ්ඩය අස්සේ තියෙනවද කියලායි හෙව්වේ. තේරුණාද? ඒ විදිහට ඔන්න අපි හොයාගත්තා අඹ ගෙඩිය. ලියාගමු. දැන් ඔන්න අපිට හොයන්න ලේසි. අපි අඹ ගෙඩිය දන්න නිසා අඹ ගෙඩිය අපි දන්නවා 70යි කියලා. දන්න. ඊට ඉරන්නේද? තේරුණාද? තේරුණා. යාළු දෙන්නෙක් ඉන්නවා. තනිෂා ඇන් විහාර. තේරුණාද? සෙහස්. ඒතුළි. ලේසිද? එහෙනම් 70යි 70යි. දැන් අම්මට වෙලා දෙන්න අන්නාසි ගෙඩියක මිල. දැන් පුතාලා දන්නවනේ ආදේශ කරන්න. 70යි 70යි. එහෙනම් අන්නාසි ගෙඩිය මිල කීයද? අන්නාසි ගෙඩිය මිල කීය? ඉක්මනින් අඳින්නත් ඕනේ. අපි දෙවැනි ක්‍රමයේ ඉන්නේ. වරගිනා වලු 70යි 70යි 140 යනේ. එහෙනම් රුපියල් 220න් අපිට අඩු කරන්න පුළුවන්.
हताई हता एकसी हातली है एकसी हातली हा बिंदु आए दोला हैं हतरा का ढूंढा हम अठाई ए नंग अभी टावा अन्ना सी गेड़िए की ये दे रुपया लसू है रुपया असू है अन्ना सी गेड़िए असू है ना शैनो अभी रुपया लेकर सी ती है मुकद करने असू आडू करना दहा तूने नाटक गया पुहाम पहाई ए नांग एप्पल के डीए का मिले की है एप्पल के डीए का मिले रुपियाल पाना है तेरुआ तो देवनी क्रमे हमारू दे ने देवनी क्रमे तो हमारू ने ना देवनी क्रमे ना पे तावा देखा खा दल तुम्हें निक्रमे दिया ये मुद्दा ही नहीं बालन ना पे आना अपूर्व එක එක පියවර පියවර ඉදිරියට යනකොට අපි හැම ක්‍රමයක්ම ඒ ගැටලු ආශ්‍රයෙන් යෙදෙන දැනගන්නවා. අපි එහෙමයි සිද්ධාන්ත පන්තිය කතා කරන්නේ. ගණිත ගැටලු හැම ක්‍රමයකින්ම ලේසිම ක්‍රමය කරලා ඉස්සරහට යන්නේ නැහැ. පුංචිම තැනේ ඉඳන් හරවත්ම ගැටලුව වෙනකන් අමාරු ගැටලු නෑනේ ශැනීනේ. හරවත්ම ගැටලුවට වෙනකන් කතා කරන හැබැයි අර පටන් ගත්ත ගැටලුව වගේමයි දැනෙන්නේ. අර එහා ලෝකේ ළමයින්ට අමාරු ගැටලු. අපේ ළමයින්ට අමාරු නේ. එනං අහනවනේ ශනි දැන් අපේ ගණ ඇපල් ගෙඩිය කීයද 50යි මං අවසානෙට දානවා රුපියල් ඇපල් ගෙඩිය 50යි 50යි ශනි අපි එකතු කරන්න ඕන 50යි 50යි අඹ ගෙඩිය කීයද 70යි අන්නාසි ගෙඩිය කීයද 80යි 80 ඒවා දෙකයි එකතු රුපියල් 330යි एक तो तुमसे तिहाई अमारू इधर गणिते आस कराने गणिते आदर एक कराने गैटलू वेलट आसावे मून देने मैं भी तेरे गैटलू वाद ना मैं अतीन लियला अतीम प्रश्न लियला अतीम खटू ऐड करला पीलू तुरु होए ना कुटे पुतात दान्ने में नह काले या ना पुतात ये वाके मास ही ते नवा गणित गेटलू हा दान पर कन है कि आवधि उन्हों इन्हें केटी क्रम तुले नवे तारक करी में शक्ति है पुहनु कर पुदारु आटे पाले विंशी शतवी भागे पाले मु प्रश्न पत्र अभियोग एक नव इन्हें पाले मु पत्र लेसी इन्हें होंदे तो तारक कराने पुर्दु कर पु पुतात पुर्दु उन्हों पुतात කැටි ක්‍රම මගින් වෙන්නේ අර කටපාඩම් කරනවා කටපාඩම් කරන්න විෂයන් තියෙනවා හැබැයි ගැටලු පාඩම් කරන්නේ නැහැ කැටි ක්‍රම ඕනේ නැහැ අවබෝධයෙන් හැදීමයි වැදගත් කැටි ක්‍රම යොදා ගන්න ඕනේ ශ්‍රේණි අපි කාලය ඉතිරි කරගන්න හැබැයි හොඳ අවබෝධයෙන් හදලා හදලා අවසානට ඒ කැටි ක්‍රමයේ ගත්තෙත් ඇයි කියලා හොයාගෙන යෙදෙන්නේ කොහොමද ප්‍රශ්න කිරීම තුලින් මතක හිටිනවා වැඩි මං ආදරෙන් මතක් කරන මගේ කුකු පුතාලට ටීචර් හාත් දාන්න උම්මා දෙන්න ඒ වගේම වෙන වෙන ඉමෝජි දාන්න එපා. ඒ දන්නවද? එතකොට අපි අවධානය වෙනස් වෙනවනේ. ඒ නිසා අපි ගැටලු හදමු. ඒකයි වැදගත්. මට වැරදිලා කියලා දාලා තියන්නේ. ඇයි වැරදුනි? යන්ද බලන් ගෙනත් තියෙනවා. අපි යමු ඊළඟට. දෙවෙනි ක්‍රමයේ දෙක. දෙවෙනි ක්‍රමයේ දෙවෙනි ප්‍රශ්නේ. දොඩා පේර दोडाम पेर कैसे दोडाम पेर कैसे
දොඩම් ගෙඩි දෙකයි, පේර ගෙඩි දෙකයි, කෙසෙල් ගෙඩියයි. දොඩම් ගෙඩි දෙකයි, පේර ගෙඩි දෙකයි, කෙසෙල් ගෙඩියයි. කෙසල් ගෙඩියයි, කොමුඩු ගෙඩියයි. කොමුඩු ගෙඩියයි. ₹110යි. ₹170යි. ₹130යි. ₹130යි. කාණ්ඩ තුනයි ශනි. එකයි දෙකයි තුනයි කියලා දාන්න. එය එක වගේ අය නෑ. අනිත් පවුල තව පවුලක් ඇතුලේ තියෙනවද කියලා බලන්න. ඉන්නවද කියලා බලන්න. ප්‍රශ්නේ තමයි මට පිළිතුරු ඕනේ කෙසෙල් ගෙඩියයි. අපි අන්තිමට අන්තිමක ප්‍රශ්නේ කෙසෙල් ගෙඩියයි, කෙසෙල් ගෙඩි දෙකයි, කොමුරු ගෙඩියයි. කෙසෙල් ගෙඩියයි, පේර ගෙඩියයි, මිලකිය. තනියම හදන්න පුළුවන් කාටද? එක වගේ නෑ, එක වගේ දෙකක් නෑ කියලා දැන් බය වෙනවද? නෑ, දැන් බය වෙන්නේ නෑ. දැන් හැදුවේ තනියම. හදමුද? ඔන්න අපි චිත්‍රපන්තියක් නෙමෙයිනේ ගැටලුවනේ හදන්නේ. ඒ නිසා වේගයේ වැදගත් පිළිවෙල එක. තේරුණාද? දැකන් ටීචර් කෙසෙල් ඇඳුවේදී මේ ඉදි ගුණ ආශ්‍රයක් වගේ ඇඳ. ඒ කෙසෙල්. බවුමත්දේම මෙහෙම කර. තොඩා. පිළිවෙලයි වැදගත්. වෙන වෙනම මුදල් සොයලා මේ ප්‍රශ්නෙටත් උත්තරේ සොයන. මේ ප්‍රශ්නෙටත් පිළිතුර සොයන. හරිද? කොබාන කජු කනවා වගේ. කජු කනවා වගේ. එහෙනම් කජුකම. අද
අකිත අපි හදමු බලන්න. ඉක්මනින් හදන්න. පුතාගේ සටහන් පොත දිහා පොඩ්ඩක් බලන්න. ඔයා පිළිවෙලට ලියලා නම් බලන්න ඔයා හොඳ ළමයෙක්. හැබැයි දැන් ඉක්මනින් හැදෙන්නත් ඕනේ. එක පවුලක් ඇතුලේ තව පවුලක් නැත්තම් එක කාණ්ඩයක් ඇතුලේ තව කාණ්ඩයක් තියනවාද? කාණ්ඩ 3යි 1යි 2යි 3යි. එක කාණ්ඩයක් ඇතුලේ තව කාණ්ඩයක් ඉන්නවද බලන්න. ඉන්නවනේ. දොඩං ඇපල් කෙසෙල්. දොඩං නෙමෙයි. ඔව් දොඩං ඇපල් නෙමෙයි. දොඩං පේර කෙසෙල්. දොඩං පේර කෙසෙල්. දොඩං පේර කෙසෙල්. තිබුණා නේද? තිබුණා. එහෙනම් අපි අඩු කරමු ඉස්සෙල්ලාම. රුපියල් 170න් අඩු කරපුවාම දොඩම් පේර කෙසෙල් ගාන 110ක්. අඩු කරපුවාම කීයද? 0.7 හතෙන් එකක් 6යි එකෙන් එකක් 0.1 60යිනේ. මේ 60යි කියන්නේ දොඩම් ගෙඩියයි පේර ගෙඩියයි නේද? දොඩම් ගෙඩියයි පේර ගෙඩියයි තමයි 60යි කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ දෙන්න 60යිලු. දැක්කද? චුට්ටක් හිතන්න තිබ්බ ඇතන. එහෙනම් 110 අඩු කරන අපි 60ක්. 60ක් අඩු කරන 50යි. 50යි කියන්නේ මොනවාද? කෙසෙල් ගෙඩිය තමයි 50යි කියලා කියන්නේ. 50යි කියලා කියන. දැන් කෙසෙල් ගෙඩිය 50යි කියලා ගන්නවා. කෙසෙල් ගෙඩිය 50යි නම් මෙතන කෙසෙල් ගෙඩිය කීයද? 50යි. එහෙනම් 130න් අඩු කරෝතින් 50ක් කීයද? 13න් 5ක් ගියාම 8යි. කොමඩු ගෙඩිය කීයද? 80යි. රුපියල් 80යි. කෙසල් ගෙඩියයි පේර ගෙඩියයි දොඩම් ගෙඩිය හොයන්න බෑ නේ අපිට. මෙතන හොයන්න බෑ. අපි මෙතන ගමු කෙසල් ගෙඩියයි පේර ගෙඩිය වෙනුවට කොමුඩු ගෙඩිය. කොමුඩු ගන්න තියෙනවා. දොඩම් ගෙඩිය ගමු. හොයන්න. ඇත්ත පේර ගෙඩියක හොයන්න ගියෝ දොඩම් ගෙඩියයි පේර ගෙඩියයි මිල තමයි තියෙන්නේ. ඔයමු බලන්න. කෙසල් ගෙඩිය දොඩම් ගෙඩිය කීයද එතකොට? බලමුද අපි හදලා. කෙසල් ගෙඩියක් කීයද ආවේ? 50යි. දොඩම් ගෙඩියක් කීයද ආවේ? දොඩම් ගෙඩිය ගාවෙත් නෑනේ. අපි දොඩම් ගෙඩියයි අපිට එන්නේ දොඩම් ගෙඩිය එකයි පේර ගෙඩිය එකයි. පේර ගෙඩිය එකයි මිලස හොයන්න. දොඩම් ගෙඩිය එකයි පේර ගෙඩිය එකයි මිලහන් හොයන්න ඕනේ. නැත්නම් අගයක් අපිට ආදේශ කරන්න එනවා. දොඩම් ගෙඩියයි පේර ගෙඩියයි
අපිට කලින්ම ආව දොඩම් ගෙඩියයි පේර ගෙඩියයි. කීයද? 110යි. 110යි 50යි. රුපියල් 160යි. රුපියල් 160යි. එකසිය දහය නෙමෙයිනේ 60. 60යි. මේ දෙකේ මිදුල එන්නේ 60. 60යි 50යි 110යි. සෝරි. සමා වෙන්න 110යි. මේ දෙකේ මුදල ආවේ 60. මෙන්න මේ ආගේ. 60 110 නෙමෙයි 110 කියන්නේ සමස්ත කාණ්ඩේ. 60යි 110යි. හදමුද තුන්වෙනි ගාන? ඔබාන මේ වගේ වෙන වෙනම ආපයත් උස්සන්න කෙසල් ගෙඩියේයි දොඩම් ගෙඩියේයි කොමුඩු ගෙඩියේයි. කාගේද ආවේ? දාගන්න තරුවා. යන්න තුන්වෙනි ගාන. ඒ කාණ්ඩයක් ඇතුලේ තව කාණ්ඩයක් හොයන්නයි යන්න. හැබැයි වෙනස්. මේ දැන් රූප නෙවෙයි දෙන්නේ. මේ බලන්න. පැන්සල් එකයි තුන. පැන්සල් එකයි පෑන් දෙකයි. ඔන්න දැන් චුට්ටක් ප්‍රශ්න අහන රටාවත් වෙනස් වෙනවා. පැන්සල් එකයි පෑන් දෙකයි. පැන්සල් එකයි පෑන් දෙකයි. පැන්සල් එකයි පෑන් දෙකයි. රුපියල් 100යි. රුපියල් 100යි. පැන්සල් දෙකයි පැන් තුනයි. පැන්සල් දෙකයි පැන් තුනයි. රුපියල් 165යි. රුපියල් 165යි. පැන්සල් තුනක සහ පැන් පහක මිල කොපමණද? පැන්සල් හතරක හා පෑන් හතරක මිල කොපමණද? මිල කොපමණද? හදමුද? කවුද බය? දැන් වචනෙන් දීලා තියෙන. කවුද බය? බය නැත්තේ? බය නැහැ. එන පිළිතුරු දාමුද හදලා? මං ඕන්නම් රහසක් කියන්න. ටීචර් නම් බබා, ඔයා ඔයා ටීචර් වෙලා මම බබා වුණා නම් මං කරන්නේ උඩ තියෙන කතාව ඇඳලා බලන්න. එතකොට ලස්සනට පේනවා. තේරුණාද? ඇඳලා බැලුවට වැරදීද? නෑනේ. ඒ නිසා ඔන්න මම දැන් බබා වුණා නම් මම නම් අද. ඉතින් දැන් ඔරිජිනල් බබාලත් හිතලා බලන්න. හරිනේ? හිතලා බලන්න.
හදමු බලන්න පැන්සලක පෑනක වෙනම හොයාගත්තා නම් හතරක හොයන එක අමාරුවක් නැහැ. ඉංගි දෙනවා ටීචර් කියා දෙනකොට. හැබැයි නිබන්ධනය හදනකොට තනියම වෙලාව තියලයි හදන්න දෙන්නේ. මේ දෙවනි ක්‍රමේ අවසාන ප්‍රශ්නය, අවසාන ගැටලුව තුන්වෙනි ක්‍රමයට සූදානම්. නැති නිසා මෙතලිය මෙතලිය තියෙන කෝපමාන ද මේ ගාන මම පහලින් ලිව්වා පහ පෙවුනේ නැති නිසා. ඇති නේද වෙලා? පැන්සල් එකයි පැන්සල් එකයි පෑනයි පෑන් දෙකයි රුපියල් 100යි. පැන්සල් දෙකයි පැන් තුනයි පැන් තුනයි රුපියල් 165යි. පැන්සල් පැන්සලයි පෑන් දෙකයි ඉන්නවනේ. එයා 100යි. එහෙනම් රුපියල් 165න් අඩු කරපුවාම 100ක් එනවා. කියද මුද කියද? 5යි 6යි. ඒ කියන්නේ පැන්සල් එකකුයි පෑනකුයි කියද රුපියල්
සොරි රුපියල් 65යි. රුපියල් 65යි. ප්‍රශ්නේ මොකද්ද? පෑන්සල් 4යි. පෑන් 4. එහෙනම් මේක 4ෙන් වැඩි කරා නම් හරිනේ. එහෙනම් රුපියල් 65 වැඩි කරනවා 4ෙන්. 4ෙන් වැඩි කරනවා. මොකද පෑන්සලයි පෑනයි රුපියල් 65යි නං 4 4 ගත්තොත් 4 වරක් 5 20යි. 4 වරක් 6 24යි. 24යි 2යි 26යි. එහෙනම් කීයද? රුපියල් 260යි. පිළිතුර රුපියල් 260යි. ආපු අයකෝ අකුරෙන් තිබ්බත් බය වෙනවද? අකුරෙන් තිබ්බත් බය වෙන්නේ නෑ. ලේසියනේ. තුන්වෙනි ක්‍රමයට යන්න එහෙනම්. තුන්වෙනි ක්‍රමයට යනවාද? තව පොඩ්ඩක් ඒ වගේ ඒවා දෙන්න ටිකක් වෙනස් වෙයිද නේද? දෙන්නනේ දෙන්න දෙමු හරියා. නිබන්ධනේ තිබුණාට නිබන්ධනේ ක්‍රම සියල්ලම දාලා එක එක දීලා තියෙනවා. හැබැයි ක්‍රම ඔක්කොම වෙන වෙනම ටීචර් කතා කරනවා. මෙන්න හතර. හැබැයි දැන් දැන් ඉඳන් වේගෙ වැඩි ඈ. දැන් ඉඳන් වේගෙ වැඩි වෙනවා. යා හතර. අපි දෙවෙනි ක්‍රමේ මේ තුන්වෙනි ක්‍රමේ. අර වගේ ලියන එකක් දෙන්න. තුනනේ අපි දුන්නේ නේ, ඝන තුනයිනේ දුන්නේ. මෙන්න හතර. පොත් දෙකයි පෑන් දෙකයි පොත් දෙකයි පෑන් තුනයි. පොත් දෙකයි පෑන් තුනයි. රුපියල් 85යි. පොත් තුනයි පෑන් හතරයි. පොත් තුනයි පෑන් හතරයි රුපියල් 120යි. රුපියල් 120යි. අහන්නේ පොත් එකයි පෑන් එකක වටිනාකම. පොතකයි පෑන් එකයි වටිනාකම හොයාගන්න. ඊළඟට අහනවා පොතකයි පෑන් එකයි වටිනාකම හොයාගෙන පොත් අටයි පෑන් එකක මිල කීයද කියලා. ඔය මන් පොතකයි පෑනකයි වටිනාකම වෙන වෙනම සොයන. වටිනාකම වෙන වෙනම සොයන. පොතකයි පෑනකයි වටිනාකම සොයන. හොයමු. ප්‍රශ්නේ තමයි පහක පෑන් පහක පෑන් පහ මිලදී ගැනීමට මිලදී ගැනීමට වැය වෙන මුදල කොපමණද?
වැයවෙන මුදල කොපමණද? වැයවෙන මුදල කොපමණද? හොයමු. අර ඉස්සෙල්ලා හදපු ගැටලුව දිනන නිසා තනියම හදමු ඉක්මනට. තුන්වෙනි ක්‍රමයටයි යන්න සූදානම් වෙන්නේ. තුන්වෙනි ක්‍රමයට යන්න සූදානම් වෙනවා වේගයෙන් හදමු. යන් එහෙනම් බලන්න. පොත් දෙකයි. පොත් දෙකයි පෑන් තුනයි. පෑන් තුනයි. පොත් තුනයි. පෑන් හතරයි. එහෙනම් අපි අඩු කරමු පොත් දෙකයි පෑන් තුනයි මෙතනින් අඩු කර හැකි නේද? පොත් දෙකයි පෑන් තුනයි. එතනින් අඩු කරපුවම කීයද වෙන්නේ? පොත් දෙකයි පෑන් තුනයි කිව්වේ 85යි. මේ ඔක්කොගේ වටිනාකම කිව්වේ 120යි. එහෙනම් 85ක් අඩු කරමු. 10න් 5ක් 5යි. 11න් 8ක් 3යි. 35යි. 35යි කියලා කියන්නේ පොත සහ පෑනක මිල. පෑනක් තමයි 35යි කියලා කියන්නේ. එහෙනම් 35 ඒවා කීයද? 5ක්. 35 ඒවා 5ක්. අපි වැඩි කරමු. 35 ඒවා 5ක්. 5වරක් 5 25යි. 5වරක් 3 15යි. 16යි 17යි. 175යි. එහෙනම් අපි ගිහින් දානවා පිළිතුර. යන මුදල රුපියල් 175යි. රුපියල් 175යි. තුන්වෙනි ක්‍රමයට යන්න සූදානම් වෙන්නේ. කවුද ලෑස්ති? එක වගේ ඉන්නවා නම් ලේසි කිව්වා. තව පවුලක් අස්සේ ගිහින් ඉන්නවා, එක කාණ්ඩයක් අස්සේ ඉන්නවා නම් ඒත් ලේසි කිව්වා. එහෙනම් ඊළඟට හර ක්‍රමේ මොකද්ද? මේ තුන්වෙනි ක්‍රමය
හැම ක්‍රමයක්ම ගැටලුවේ හැම පැත්තක්ම දැනගත්තොත් පුතාලට ඕන විදියකට ගැටලුව යදුනත් බයක් නැහැ. මේ තුන්වෙනි ක්‍රමය. තුන්වෙනි ක්‍රමය අපි අපේ ඇහැ හුරු කරගන්නවා ගැටලුව දිහා බලන විදි. මේ විදි සියල්ලම දැනගෙන ගියොත් ඕනම ගැටලුවකට අපි ලෑස්ති. නැත්නම් එක ක්‍රමයක් දැනන් ගියම වෙන ක්‍රමයකට යෙදුනොත් අසරණ වෙනවා. ආයේ එක වගේ නෑනේ. නැත්නම් තව කාණ්ඩයක් ඇතුලේ නෑනේ. අසරණ වෙනවනේ. හැම ක්‍රමයක්ම දැනගෙන යමු. නේද? ඈනුම් යනවද? රෝෂාන ඈනුම් යනවනම් එක්ක කම්මැලිකම එක්ක ටීචර් කියා දෙන විදියෙන් එපා වෙනවා ඇති නේද ශනි සර්? එහෙම මගේ වැරදක්ද? ඈ රොෂාන කොබාන ප්‍රබෝධීත් ඔළුව කෙලින් ඔළුව මෙහෙම කරන් හිටියොත් නින්ද යන බෙල්ලට ඔළුව දරාගෙන ඉන්න බෑ වගේ කෙනින් ඔන්න අපි ලියමුද එහෙනම් තුන්වෙනි ක්‍රමය. තුන්වෙනි ක්‍රමේ හරි අපූරුයි පුතා. මං ඒක ඔයාලත් එක්ක ඇඳලම කියා දෙන්නම් කොහොමද කියලා. තුන්වෙනි ක්‍රමේ ඇපල් ගෙඩියයි අඹ ගෙඩියයි. ඇපල් ගෙඩියයි අඹ ගෙඩියයි. අඹ ගෙඩියයි අන්නාසි ගෙඩියයි. අඹ ගෙඩියයි අන්නාසි ගෙඩියයි. ඇපල් ගෙඩියයි අන්නාසි ගෙඩියයි. රුපියල් 50යි රුපියල් 70යි රුපියල් 100යි. ඔන්න අපි තුන්වෙනි ක්‍රමයටත් ආවා. ක්‍රම දෙකක් දන්නව. දැන් ශැනෝ අපි ඉන්නේ තුන්වෙනි ක්‍රමය. හරිද? තුන්වෙනි ක්‍රමය. අද ගැට ගහගෙන දැන් මෙහෙමින් හානේ හිටියා. එහෙනම් එක දෙක තුන කාණ්ඩ තුනයිනේ. එක වගේ රූප තියෙනවද? එහෙනම් එක කාණ්ඩයක් ඇතුලේ තව කාණ්ඩයක් තියෙනවද? ඒත් නෑ. එහෙනම් මොකද කරන්නේ? එක කාණ්ඩයක් ඇතුලේ තව කාණ්ඩයක්ුත් නෑ නිශානෝ. මොකද කරන්නේ? එහෙනම් අපි කාණ්ඩ දෙකක් එකතු කරමු. අපි එකතු කරමු කාණ්ඩ දෙකක්. හැබැයි එකතු කරද්දි අනි එළියෙන් ඉන්න එක්කෙනා ඇතුළේ ඉන්න ඕන. මේ දෙන්නා එකතු කරොත් අඹ ගෙඩියයි ඇපල් ගෙඩියයි ඇපල් ගෙඩියයි අඹ ගෙඩියයි අඹ ගෙඩියයි අන්නාස් ගෙඩියයිනේ. ඇපලු අන්නාසි හම්බ වෙනවානේ. මේ බලන්න එකට එකතු කරනවා පළවෙනි කාණ්ඩ එකතු කරනවා දෙවෙනි කාණ්ඩේ. ඔන්න මම එකතු කරනවා බලන්න. ලියන්නේ නැහැ. ඇපල් ගෙඩියයි අඹ ගෙඩියයි ආයෙත් අඹ ගෙඩියයි අන්නාසි ගෙඩියයි. එකතු කරා. දැක්කද? එහෙනම් අපි එකතු කරමු අගයන්. 50ට එකතු කරන්න ඕනේ 70ක්. කීයද? 120යි. එතකොට දැන් අපි හදාගත්ත නේද අලුත් කාණ්ඩයක්. මෙයාට අපි දානවා හතරවෙනි කාණ්ඩේ. අලුත් කාණ්ඩයක් නේ හදාගත්තේ. ඔන්න අපි හතරවෙනි කාණ්ඩේ හදාගත්තා. දෙන්නෙක් එකට එකතු කරලා හදාගමු. ලියාගමු. ඔන්න අපි හතරවෙනි කාණ්ඩයක් හදාගත්තා. හතරවෙනි කාණ්ඩයක් හදාගත්තා.
එක දෙක තුන කියලා කාණ්ඩ ලකුණු කරන්න. ලකුණු කරලා එකයි දෙකයි එකතු කරපුවාම අන්නාසි අඹයි අඹයි ඇපලුයි ඔන්න අපි එක කාණ්ඩයකට ගත්තා. දැන් ඔන්න ආයෙත් ලේසි. ඒ කාණ්ඩය ඇතුලේ එළි ඉන්න පවුලක් ඉන්නවද බලන්න. එකතු කරපු දෙන්න හැරෙන්න. අන්නාසි ඇපලුයි මේ ඉන්නේ. අන්නාසි ඇපලුයි කීයද? 100යි. එහෙනම් 120න් 100ක් අඩු කරමුද? 20යි කියන්නේ අඹ ගෙඩි දෙක නේද? 20යි කියන්නේ අඹ ගෙඩි දෙක. අඹ ගෙඩි දෙක 20ක් උනේ. හරිද? එන එක අඹ ගෙඩියක් කීයද? 10යි. රුපියල් 10යි. එක අඹ ගෙඩියක් 10යි. එක අඹ ගෙඩියක් 10. දැන් නම් ලේසි. අඹ ගෙඩියක් 10යි නම් ඇපල් ගෙඩිය කීයද? 40යි. එහෙනම් අපි දන්නවා ඇපල් ගෙඩියක් 40යි. අඹ ගෙඩියක් 10යි නම් අනස් ගෙඩිය කීයද? 60යි. අපි රුපියල් කියලා දාමු. රුපියල් කියලා දීලා තියෙන නිසා රුපියල් 40යි, රුපියල් 60යි. එන මෙතන හරිනේ. 60යි 40යි 100යි. කතාව හරි නේද? හරි, කතාව හරි. අඹ ගෙඩියක මිලත් අපි හොයාගත්තා. ඒකත් මෙතනටම ගමු. රුපියල් 10යි. දැන් තේරුණාද කාණ්ඩ දෙකක් එකට එකතු කරලා හොයන විදිය? තේරුණාද කාණ්ඩ දෙකක් එකට එකතු කරලා හොයන්නත් දැන් පුතා දන්නවා. හරිද? කාණ්ඩ දෙකක් එකතු කර. දැන් අපි එක වගේ රූප දෙකක් නැත්තම්, එක කාණ්ඩයක් ඇතුලේ අනිත් කාණ්ඩෙත් නැත්තම්, කාණ්ඩ දෙකක් එකට එකතු කරලා ඒ ඇතුලේ ඉන්නවද බලනවා අනිත් එක්කෙනා. එහෙමනේ තුන්වෙනි ක්‍රමය කියා දුන්නේ. එහෙනම් ඒ වගේ ගැටලුවක් ආයෙ දෙන්නද? හදමුද? කොබාන බය නැති අය අහු වුණා ක්‍රමේ. ලේසිද? ආ, මූණ ලස්සන ඔයාගේ. ලේසිද? ඈ පුතේ, යන්නේ එහෙනම් අපි. මෙන්න මේ එක අපි යනවා මේ ක්‍රමේ යටතේ. දෙක හදාන්න. පොතයි පැන්සලයි. පොතයි පැන්සලයි. පැන්සලයි අඩි රූලයි. පැන්සලයි අඩි රූලයි. පොතයි පැන්සලයි. පොතයි අඩි රූලයි. මේ අඩි රූල දිගයි නේ. දැන් අපි මිල ගණන් දාමු. රුපියල් 130යි,
රුපියල් 70යි රුපියල් 90යි. ප්‍රශ්නේ තමයි පොතක් පැන්සලක් සහ අඩි රූලක් සහ අඩි රූලක් මිලදී ගැනීමට වැය වෙන මුදල කොපමණද? වැය වෙන මුදල කොපමණද? ඔය මුද පුළුවන් අයකෝ අත උස්සන්න ටීචර් මට පුළුවන් මම බය නැහැ. ආදේශන හැකියාව ආදේශනය ආශ්‍රිත වටිනාකම් සෙවීම ආශ්‍රිත ගැටලු වල තුන්වෙනි ක්‍රමයේ මෙන්න හදන්න ගැටලුවක්. තනියම තනියම ඇති තවම නෑ නේ ඉවර නෑ මෙතුකි ඉවරද මෙතුකි අපච්චි හිනා වෙනා මෙතුකි ඉවරද හැදුවද පුතාල හදනකොට ගැටලු හදලා ඉවර වෙනකොට අපච්චිටත් හිනා අම්මටත් හිනා
මටත් එහෙමයි. අපේ දුව ක්ලාස් එකේ ඉන්න වැඩ කරලා හොඳට ඉවර වෙලා ඒ බලපුවා මේක හරි කියලා දැක්කම මට හිතෙනවා අපේ දිරන්නේ අක්කා ගැන හෙන සන්තෝෂයක්. දෙන්නේ හිතෙනවා උම්මා 100ක්. ඔව්. මං දැන් එන්න කලින් සම්මන්ත්‍රණයට මං කෝ පුතා hina වෙන්නකො. කියලා. මං අපේ පුතාගේ hinaව දැක්කලා අපේ දිරන්නේ අක්කාගේ hinaව දැකලා එන්නේ මං හිතනවා වාසනාවයි කියලා. අම්මලා එහෙමයි. එයාලගේ වාසනාව එයාලගේ දරුවෝ. මගේ වාසනාව මගේ දුව වගේ. මං දැන් බලන් හිටියා අප්පච්චියක් ළඟට වෙලා දුව හදද්දි දුවට හරියනකොට උත්තරේ හරි වෙනකොට අප්පච්චිට hina යනවා මලක් වගේ. නේ අප්පච්චිලා ටිකක් ඉතින් කට්ටියනේ. දැන් මේ වහන්න ඕන හදන්න ඇති කට්ටිය. හදලා ඉවර කට්ටිය. يعني වැඩ නවත්තලා අනිත් කට්ටිය අහන් ඉන්නේ එහෙම නැහැ. අපේ අප්පච්චිත් එහෙම තමයි දිරන්නේ අක්කගේ රෝස මලක් කරගන්න මූණ හරි අමාරු. රෝස මලක් වෙනවා දිරන්නේ අක්ක හොඳට වැඩ කරන්නේ. නැත්නම් හරි කැතයිනේ නේද අපි සෑගේ මූණ. අපිත් ඉවරයි බැනුම් ගන්නවා. අම්මලා ඉවරයි අප්පච්චිලාගෙන් ඉඳලා හමාරයි දුවර පුතාලා වැරදි කරද්දි. ඉත පුතාලා ලස්සනට හොඳට වැඩ කරද්දි අප්පච්චි සතුටින් අම්මත් සතුටින්. ඒ මේද? ඔගොල්ලෝ දන්නේ නැහනේ. ගෙදර සමගිය ඇති කරන්න තියෙන එක රහසයි. හොඳට ඉගෙනගෙන හොඳ ළමෙක් වගේ ගෙදර හිටියා නะ අප්පච්චි හරි ආඩම්බරයි. මගේ පුතා හරි හොඳයි. වැරදි කරන්න එක හරි සතුටින් ඉන්නවා. ඒතර අප්පච්චි සන්තෝෂයෙන් ඉන්නවා කියන්නේ අම්මට සන්තෝෂයි. ඇයි ඉතින්? අම්මට එතකොට වතුර ගේන්න කියලා කියනවා. වතුර ගේන්න කියලා කියන්නේ. එයින පුතාල හොඳට වැඩ කරන්න ඕන. නෝට් එක දැක්කම අප්පච්චිගේ මූණ පිරෙන්න ඕන සතුටේ. ඉවර නම් අත උස්සන්නකො අප්පා. මට ඔන්ලයින් ඇස් දෙකක් තියෙන පේනවා. දැන් ලයිව් ඉන්න බබාලා මට පේනවා. හරිද? ආ ෂෙනා මොකේ? මූණ කැත. ඇයි තේරුන්නේ නැද්ද? තේරුණාද නැද්ද? ආ එහෙනම් මූණ ලස්සනට තියන් ඉන්න. යම් බලන්න හදන්න. අපි කාණ්ඩ වලට අංක දානවා. එකයි දෙකයි තුනයි. ශනි එක වගේවත් නැහැ. එක කාණ්ඩයක් ඇතුළේ අනිත් කාණ්ඩෙත් නැහැ. එහෙනම් කාණ්ඩ දෙකක් එකතු කරමු. පැන්සලයි අඩි රූලයි පැන්සල් දෙකයි අඩි රූලයි පොතයි. ඒක හරිය ඉන්නානේ. පොතයි අඩි රූලයි පොතයි අඩි රූලයි ඉන්නවා. එහෙනම් අපි ඒ දෙක එකතු කරමු. එකට එකතු කරනවා දෙක. එතකොට පොතයි පැන්සලයි පැන්සලයි අඩි රූලයි. අපි එකතු කරමු එතකොට 130ට එකතු වෙන්න ඕන 70ක්. කීයද? 200යි. දැන් බලන්න මෙයා ලස්ස ඉන්නවද අර එළියේ ඉන්න පොතයි රූලයි. ඔව්. මේ තියෙන්නේ පොතයි රූලයි ඉන්න. එහෙනම් පොතයි රූලේ වටිනාකම අඩු කරමු. රුපියල් 200න් අඩු කරනවා. පොතයි රූලයි කීයද? 90. 90නේ. පොතයි රූලයි 90 අඩු කරනවා. බින්දුවෙන් බින්දුව බින්දුවයි. 10න් 9ක් 1යි 110යි. 110යි කියලා කියන්නේ පැන්සල් දෙක නේද? පැන්සල් දෙක 110යි. එහෙනම් එක පැන්සලක් කීයද? 110 දෙකට බෙදනවා. රුපියල් 55යි. එහෙනම් පොතක් හොයන්න පුළුවන් අපිට දැන්. 55යිනේ. 130න් 55ක් අඩු කරනවා. 130න් 55ක් අඩු වුණාම 10න් 5ක් 5යි 12න් 5ක් 7යි. පොතේ මිල කීයද? 75යි. රුපියල් 75යි. පොත 75යි නම් රූල කීයද? 90න් 75ක් අඩු කරන්න. 10න් 5ක් 5යි 8න් 7ක් 1යි.
එහෙනම් රූඩේ වටිනාකම රුපියල් 15යි. එක එකනේ මිලදී ගන්නවා කියලා කියන්නේ. එහෙනම් එකතු කරමු. ඇත්ත පහයි 15යි. එහෙනම් මොකද අපි කරන්නේ? දැන් අහන තුනේම එකතුව. එහෙනම් පොතයි රූලයි 90යිනේ. පොතයි රූලයි 90යි. පොතයි රූලයි 90යි පැන්සල 55ක් එකතු කරනවා. 90ට 55ක් එකතු අපි තුනම එකතු කරලා බලන්න. පනස් පහයි 75යි 15. පේනව නේද? නැහැ. මේ ඔක්කොම එකට එකතු කරපුවා මිල කීයද? 160යි. රුපියල් 160යි. හරිද? එහෙනම් අපි පිළිතුර දාන්න ඕන රුපියල් 160යි. හරියයිකෝ. අත උස්සන්න බාන්න. හරියයි. වැරදිද? ඇයි වැරදුනේ කොතනද? 90යි නෑ 55යි. 55යි 75යි එකතු කරපුවාම 130යි. 15ක් එකතු වුණාම 145යි. 145යි. 145. එකසිය හතලිස් පා. නිවැරදි පිළිතුර 145. 160 නෙමෙයි. 145 එකතු කරන්නේ 55යි 75යි 15යි. 15. 145. හරි අයකෝ. එකතු වැරදුන්. ඔච්චර හද හදලා එකතු වැරදුනොත් හරි අපරාදී. 55යි 75 නැත්තම් මෙතන 90ට එකතු කරනම් හරි 55ක්. 90ට 55ක් එකතු කරත් වෙනවා 145 කියන. තේරුණාද? කොබන්න හරියයි. දෙන්න තරුවා. දෙන්න තරුවා. මේ අශ්වින්හන් අවසාන ගැටලුව. හතරවෙනි ක්‍රමයෙන් අවසානයි. යමුද අපි මේගේ අශ්වින්හන් හතරවෙනි ක්‍රමයට? සොරි. තුන්වෙනි ප්‍රශ්නේ අහලා ඉමු. මෙන්න තුන. ත්‍රිකෝණය. ත්‍රිකෝණයට එකතු කරනවා කොටුවක්, එකතු කරනවා වෘත්තයක් කියලා. 60යි. අගේ 60යි. අගේ 60යි. ත්‍රිකෝණයට එකතු කරනවා වෘත්තයක්, එකතුව 40යි. අගේ 40යි. වෘත්තයට සමචතුරාශ්‍රයක්, එකතු කරපුවාම අගේ 30යි. උතාලගෙන් අහන්නේ ත්‍රිකෝණය කොටුව වෘත්තයේ අගය. හෙව් ඇකිද? අවසාන ගැටලුව. අවසාන ගැටලුව තුන්වෙනි ක්‍රමේ. තුන්වෙනි ක්‍රමේ අවසාන ගැටලුව. අවසාන ගැටලුව. හරි ගමු.
ආදරෙන් මතක් කරනවා මං හිතන්නේ ලංකාව පුරා ඉන්න ගොඩාක් ගුරුවරුත් අපිත් එක්ක සහභාගී වෙලා ඉන්නවා. හරි සතුටුයි. අපිට ඒගොල්ලොම අපිට විශේෂයෙන් මේ පැත්තින් පේනවා එතුමන්ලා සහ එතුමියන්ලාගේ සහභාගීත්වය. මං හිතන්නේ අපි ඕනම දෙයක් අලුතෙන් දෙයක් කරනකොට දෙයක් බලන්න එනවනේ මාත් යනවා. ඉතින් ඒක තමයි සාමාන්‍ය විදිය. ඉතින් ඒ මේ වෙලාවේ මං හිතන්නේ දැන් ගොඩක් වෙලේ ඉඳන් ඉන්නේ මේ වෙලාවේ බලාගෙන හිටපු මගේ උපන්දිනය වෙනුවෙන් දරුවන් වෙනුවෙන් පවත්වපු අපේ ගැටලුවට ගැටලු සම්මන්ත්‍රණයට ඇවිල්ලා ආදරෙන් එකතු වෙලා හිටපු ආදරණීය ගුරු භවතුන් සියලු දෙනාට මේ වෙලාවේ ගෞරවයෙන් මතක් කරනවා. ගෞරවයෙන් මතක් කරනවා. දැන් තමයි මට ආයතනයෙන් දැනුමත් කරේ ගොඩාක් දෙනෙක් ඉන්නවා කියලා. ඉතින් ඒ හැම දෙනාම ආදරයෙන් පිළිගන්නවා අපි අද දවසේ සම්මන්ත්‍රණය වෙනුවෙන්. හරිද? එනවා නැති හයිෂ්කා ප්‍රනාන්දු කියන්නේ කවුද? ඇයි මෙච්චර මේ ළමයි ඉන්නේ? මොකටද යන්න හේතුව? එයා කොහොමද උගන්වන්නේ කියලා බලන්න හැමෝම ආසයි. ඒ නිසා ඇවිල්ලා බලාගෙන ඉන්නවා. ඒ ගුරු වරුන්ට ස්තුතිය පුද කරනවා මේ වෙලාවේ. මොකද අහිතකට නෙමෙයි ශනිස ඇවිල්ලා ඉන්නේ. අහිතකට ආව නම් මෙහර චැට් එක පිරෙන මොන හරි දාන්න එපැයි. ඇවිල්ලා ඉන්නේ මං කවුද කියලා බලන්න වෙන්න ඇති. ඔබ වගේම මමත් ගුරුවරියක්. ඒ වගේම ඔබටත් ගෞරවයෙන් මේ වෙලාවේ මතක් කරනවා ඇවිල්ලා බලන් හිටියපු හැම බලන් ඉන්න හැම ගුරුවරයාටම ඒ වගේම ස්තුතිවන්ත වෙනවා. මම නම් වශයෙන්ම අඳුරනවා. ඒ නිසා මම හිතන්නේ අපේ පළාත විතරක් නෙමෙයි හැම පළාතකින්ම එකතු වෙලා තියෙනවා. මම ඒගොල්ලන්ගේ වෙන වෙනම FB page එකේ ගිහින් බලපුවම ඔක්කොම ගුරුවරු. ඉතින් හරිම සතුටුයි හඳුනා ගැනීම. වෙන වෙනම කතා කරන්න බැරි වීම ගැන කනගාටු වෙනවා. හරිද? නෑ ඕන ටීචර්ස් ලයි සර්ලයි ගොඩාක් ඉන්නේ නෑ. හොඳට හදන්න ඕන පුතාලගේ දක්ෂකම් පෙන්නන්න. නේද චානක සර්? අපි ස්තුති කළ මැසේජ් එකක් යවමු ඒගොල්ලන්ට. නේද? හිරිහැරයකට නෙවෙයි නේ ඇවිල්ලා ඉන්නේ. ඒක වටිනවා ශක්තියක්. යමු දේන මේ බලන්න. අපේ රටේ ඉන්න ගුරුවරු ඔක්කොගෙම 99%ක්ම හරිම හොඳයි. චූටක් වසයි ඉන්න එච්චර එක්කෙනෙක්. හරිද? මේ බලන්නකො ත්‍රිකෝණේ වෘත්තේ 40යි. ත්‍රිකෝණේ වෘත්තේ 40යි කියන්නේ මෙන්න මේ දෙන්න. 40යි කියලා කියන්නේ. එහෙනම් 60න් 40ක් අඩු වුණාම කීයද? 20යි. එහෙනම් මෙයා කීයද? 20යි. මෙයා 20යි නම් 30න් 20ක් අඩු කරන්න 10යි. 10යි. එහෙනම් 40න් 10ක් අඩු කරන්න 30යි. 30යි. එහෙනම් අපි දන්නවා ත්‍රිකෝණයේ 30යි සමිජත්‍රාශ්‍රයාගේ 20යි වෘත්තයාගේ 10යි. හරියයි කෝ? හරිද? හරිනේ. එහෙනම් ඊළඟ දැන් ප්‍රම තුනක් ඉගෙන ගත්තනේ බබා. අමාරුද? මේ ගැටලුවේ මන් දකින හුඟක් වෙලා ඉගෙන ගන්න එක ක්‍රමයයි ෂනෝ. හැබැයි ප්‍රම තුනයි. දැන් මෙන්න ඊළඟ ක්‍රමේ. ඒක තව ටිකක් හැදින් වෙනස්. දැන් මේ ඉන්නේ ටීචර් නේද? ඉස්සල සාරි යනන් හිටිය ටීචර් නේද? දැන් මේ ඉන්නේ ටීචර් නේද? මේ ඉන්නේ ටීචර් නේද? මොන පැත්තට හැරුවත් හැරුණත් එකම කෙනා හරවලායි තියෙන්නේ. ඕගොල්ලෝ එතකොට බලන්න ඕන කවුද කියලා හරියට. එහෙනම් යන්න ඊළඟ ක්‍රමයට ආරම්භයක් දෙමු. මේ හතරවෙනි ක්‍රමය. හතරවෙනි ක්‍රමයෙන් අපි ඉගෙන ගමු කොහොමද ගැටලු හදන්නේ. ඒකත් හරිම ලේසි. හරියටම ඉගෙන ගත්තොත් පුතේ ඔයාට. හතරවෙනි ක්‍රමය. ගණිත ගැටලු පොතක් ගත්තත් තියෙන්නේ
එක්ක කලවමේ. එහෙම නැත්නම් ක්‍රම දෙකයි. හැබැයි අපි සිද්ධාන්ත පන්ති අපි ගැටලු කතා කරද්දී යෙදෙන හැම ක්‍රමයක්ම කතා කරනවා. මොකද යෙදෙන ක්‍රමේ හැම එකකම සූදානම් වුණොත් ඕනම ප්‍රශ්නයකට උත්තර දෙන්න පුතාලා ලෑස්ති නිසා. අපි යනවා. එතකොට කාලේ ඉතිරි පැයෙන් පේපරකට උත්තර ලියන්න පුළුවන් පළවෙනි පත්‍රයේ. හවු කියලා තුනයි. හාල් කිලෝග්‍රෑම් තුනයි. පරිප්පු කිලෝග්‍රෑම් දෙකයි. රුපියල් 550යි. හාල් කිලෝග්‍රෑම් එකක් සමානයි පරිප්පු කිලෝග්‍රෑම් එකක මිලට. පළවෙනි ප්‍රශ්නය. උඩ පහලින් ලියුම් වෙනම පේන නිසා. හාල් කිලෝග්‍රෑම් එකක මිල කීයද? දෙක. පලිප්පු නෙමෙයි පරිප්පු. පරිප්පු කිලෝග්‍රෑම් එකක මිල කීයද? අර මං ඉන්නවා කිව්වේ අපේ මේ සර්ලා සර්ලා ගුරුතුමන් ගුරුතුමියන් අතරේ අපි දන්නම අයගේ නම් කියන්නම. අපි පොඩි සර් ඉන්නවා මදුසන් සංජීව විද්‍යා උගන්නන අපේ පොඩි සර් ඉන්නවා නේ. ඒ ශානුක සර් මොකද දුන්නේ? ඒ පුතුමා ඇක්ෂන් එක. අපේ සිංහල අපේ හාමුදුරුවෝ ඉන්නවා බලාගෙන. ලියාගත්තද? ලියාගෙන ඉවර කරන්න ඉඩස කියා දෙන්න. හරි, දැන් අද ගැට ගහ ගන්න බලන්න. හාල් කිලෝ 3යි, පරිප්පු කිලෝ 2යි. රුපියල් කීයද? 550යි. හැබැයි ඉංගියක් දෙනවා. මොකක්ද මෙතන දෙන ඉංගිය?
හාල් කිලෝ එකක් සමාන සමානයිලු පරිප්පු කිලෝ එකකට. ඒ කියන්නේ මෙතන පරිප්පු වෙනකොට අපිට ලියන්න පුළුවන් නේද හාල් කියලා? හාල් පරිප්පු කිලෝ එකක් සමානයි හාල් කිලෝ එකකට නම් පරිප්පු කිලෝ දෙකක් සමානයි හාල් කිලෝ දෙකකට. හරි නේද? එහෙනම් පුතාලා දාන්න හාල් කිලෝ 3යි හාල් කිලෝ 3යි හාල් කිලෝ 2යි එකතු කරපුවම කීයද? හාල් කිලෝ 5යි. 5යි. ඒ 5ේ මිල නේද මේ තියෙන්නේ රුපියල් 550යි කියලා. රුපියල් 550යි. රුපියල් 550යි. ඒ කියන්නේ හාල් කිලෝ කොච්චරක්ද? 5ක. එහෙනම් හාල් කිලෝ 1ක හොයන්න මොකද කරන්නේ? හාල් කිලෝග්‍රෑම් 1ක හොයන්න රුපියල් 550 පේනවද? රුපියල් 550 අපි බෙදනවා 5යි. 5 වරක් 1 5යි. ගේනවා 5 පහලට 1යි. 5 වරක් 1 5යි 0යි. 5න් 5 0යි. ගේනවා 0 පහලට 0යි. එහෙනම් හාල් කිලෝ එකක් කීයද? රුපියල් 110යි. 110යි. හාල් කිලෝ එකක මිල රුපියල් 110යි. එහෙනම් පරිප්පු කිලෝ එකක මිලත් ඒකමයි. රුපියල් 110යි. හරියයි කො? තේරුණායි කො? හරියයි නෙමෙයි. තේරුණාද? අමාරුද මේ හතරවෙනි ක්‍රමේ? ලියා ගන්න. ලියා ගන්න. හතරවෙනි ක්‍රමේ ලියා ගන්න. ලියා ගන්න. ලියාගමු බලන්න ගාලා. හරිද? ඉක්මනින් ලියාගමු. ලියා ගන්න වෙලාව දෙන්න. ඉක්මනින් ලියන්න. හතරවෙනි ක්‍රමේ අපි ඉන්නේ. හතරවෙනි ක්‍රමේ. හදමු අපි. හරිද? එහෙනම් දෙනවා මෙන්න අවසාන ගැටලුව පුතාලට තනියෙන් හදන්න. හදමුද? දෙක. සීනි කිලෝග්‍රෑම් 4ක්. මට පුතාලට නව හරියටම වෙලාවට නතර කරන්න පුළුවන්. හැබැයි ඉතින් පාඩමින් මැද භාගයක්. අන්තිම ටික නැතුව. මට පුරුදු නෑ සති 4ක්ම කරලා නේද? හරියට පැය 2ක්ම කරලා
කාලට එහෙම අපිට කරන්න බෑ. අපි හරි නිදහසේ වෙලාව අරගෙන හදන්නේ ඔයා පොඩි නිසා. ඒ නිසා මං ඉව දැම්මේ අපි අවසාන අදියරේ ඉන්නේ. ඉවර වෙන්න ළඟයි. ගණිත ගැටලු හදාදි වෙලා යනවා තේරෙනවද? නෑ වෙලාව යනකම් බලන් ඉන්නේ කවුද? අම්මැලි අය. තේරුණාද? ඒ නිසා සමහර වෙලාවට ගමනක් යන්න දාගත්තා නම් ඒගොල්ලොත් හොයනවා. ඒක සාධාරණයි. අනිත් බබාලා ඉන්න මේ අවසානේ ඉන්නේ. හොඳේ අවසානේ ඉන්නේ අපරාධ. කිසිනි කිලෝග්‍රෑම් 4යි බිස්කට් පැකට් 6යි. बिस्किट पैकेट खाया रुपया 890 है, रुपया 890 है। बिस्किट पैकेट देखा कम देखा सामान आए मिला केला लिए हम अभी मिला नहीं तो पत लगाने उड़े मुकुट नहीं थी इंसान बिस्किट पैकेट देखा कर मिला सामान आए बिस्किट पैकेट देखा कर मिला सामान आए 3 किलोग्राम एक का मिला था तीन किलोग्राम एक कक मिली मैंने सुनी ना ये विधि हमारी हाय कक मिले හයක මිල සමානයි බිස්කට් පැකට් දෙකක මිල සමානයි 3 කිලෝග්‍රෑම් එකක මිලට. හරිද? හදමු තනියෙන්. ප්‍රශ්නේ තමයි තේකොළ ග්‍රෑම් 500ක මිල කීයද? තේකොළ නෙමෙයි. 3 කිලෝග්‍රෑම් එකක මිල කීයද? බිස්කට් පැකට් එකක මිල කීයද? तीन किलोग्राम एक कमील तीन किलोग्राम एक कमील की ये दर बिस्कुट पैक टेक कमील की ये दर ඔය මුද ඔමෙත් හදන්න බලන්න බාන්න පුළුවන් ඈත උස්සන්න මට පුළුවන් ඔය තනියම හදලා අත උස්සන්න චැට් එකට දාන්න පිළිතුර කීයද කියලා චැට් එකට දාන්න පිළිතුර කීයද කියලා කීයද කියලා
මන් දිහා බලන්න එපා. ඕකේ හදන්නකෝ. මං හැංගුණා. හදන්න බලන්න. හිත දෙන්නේ නෑ ශෑනි. මැදින් යන්න. හරියටම ඔයාට ගැටලු අහු වුණා කියන විශ්වාසය හිතට දැනුනමයි අද අපි ගත කරපු පැය කිහිපේ වටිනාකම හිතට දැනෙන්නේ පුතේ. අනේ ඒ නිසාමයි හැම ක්‍රමයක්ම කියා දීලා ටීචර් සම්මන්ත්‍රණය අතිසාර්ථකව නිමා කරන්නේ. අතිසාර්ථකව නිමා කරන්නේ. මෙන්න පිළිතුරු ටික දාගෙන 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 යනවා. සීනි කිලෝ 4 බිස්කට් පැකට් 6ක මිලට 4ක මිල බිස්කට් පැකට් 6ක මිලට සමානයිලු. බිස්කට් පැකට් 2ක මිල සමානයිලු සීනි කිලෝ 1ක මිලට. එහෙනම් මෙතන බිස්කට් පැකට් 6ක්නේ. 6 ඇතුලේ 2කේව කීයක් තියෙනවද? 2කේව. 3යි. ඒ කියන්නේ සීනි කිලෝ කීයක් තියෙනවද? සීනි කිලෝ 3ක් තියෙනවා. පැහැදිලිද ඒ කතාව? සීනි කිලෝ 3යි. එහෙනම් සීනි කිලෝ 4කුයි සීනි කිලෝ 3කුයි කීයද මිල? අපි මේවත් සීනි කරගත්තා. බිස්කටු. සීනි කිලෝ 3කුයි මිල වෙනවා රුපියල් 490. ඔක්කොම කිලෝ 7යිනේ. කිලෝග්‍රෑම් 7 සීනි කිලෝග්‍රෑම් 7 තමයි 490 කියන්නේ. රුපියල් 490 කියන්නේ. එහෙනම් 1 කිලෝ සීනි 1 කිලෝග්‍රෑම් එක මිල හොයන්නේ කොහමද? සීනි කිලෝග්‍රෑම් 1ක හොයන්නේ කොහමද? අපි රුපියල් 490 බෙදන්න ඕන කීයෙන්ද? 7. කීයද? 70යි. රුපියල් 70යි සීනි කිලෝග්‍රෑම් එකක්. සීනි කිලෝග්‍රෑම් එකක් රුපියල් 70යි. අහන්නේ බිස්කට් පැකට් එකක මිල කීයද කියලා. හොඳට බලන්න. සීනි කිලෝග්‍රෑම් එකක් 70යිනේ. එහෙනම් දෙක පැකට් දෙකක මිලක් කීයද? 70යි. පැකට් දෙකක්නේ 70 කියන්නේ. 70 දෙකට බෙදුවම 35යි. එහෙනම් රුපියල් 35යි බිස්කට් පැකට් එක. බිස්කට් පැකට් එක රුපියල් 35 අපයිකො. 35 අපේ ඉහළට අතුස්සන්න. බිස්කට් පැකට් එක 35යි. දෙමු තරුවා. හරි දීලා තරු දෙමු. දැන් තරු පේනුනේ කාටද? 35 නැත්තේ කාටද? මෙතනට 70 කියලා දැම්ම දැම්ම නේද? අන්න දැක්කද බාගෙට? එතකොට දන්නේ නැති හින්දාද වරදීන්නේ? නෑ දන්නේ තියෙන නෙමෙයි පුතේ. එතකොට වරදීන්නේ ඕන් නැතිකම හින්දා. ඇයි ඉස්සෙල්ලා 70 දැම්ම? දැනුත් 70 දාන. අපි හදන ගැටලුමද විභාගෙ එන්න ඕන? නෑ නෑ, හැඩේ වෙනස් වෙලා ගාන අහන විදිහ වෙනස් වෙලා එනවා. ඒතර හොඳට කියවලයි පිළිතුරු හොයා ගන්න ඕනේ. තේරුණාද? හොඳට කියවලයි පිළිතුරු හොයා ගන්නට ඕනේ. පැහැදිලිද? යන්න කලින් තව එකම එකක් දෙන්නද? මට අඩුවට යන්න බෑ බෑ වගේ. තව එකක් දෙන්න අවසරද? දෙනවද අවසර මට පුතාලා? තව එක ගැටලුවක් දෙන්න අවසර දෙන්නේ? දෙන්නේ නැද්ද? අවසරයිද කුමාරයන්ගෙන් සහ කුමාරියන්ගෙන් එක ගැටලුවක් දෙන්න? අවසරයි නම් එහෙම කරන්න. අවසරයි. ඔව් තැන්කු. අම්ම ඉන්න හින්දා කොහෙද අවසර දුන්නේ මට? තරුෂ. අම්මා ඉන්න තරු අවසර දුන්නේ. අම්ම කිව්වද නැ දෙන්න කිව්වේ ටීචර් අවසර. එක ගැටලුවක් හදන්න. එහෙනම් හදමුද අපි? ආ කොබන් අවසර දෙන අය පෙන්නන්න. අවසර දෙන අවසර එන තැන්. බොහොම ස්තුතියි. එන්න තව එකක් හදන්න ශැනෝ. එකක් හදමු අපි. එකක් හදමු අවසන් වතාවට. අපි ක්‍රම හතරම ඊළඟ ප්‍රශ්නේ එන්නේ. අපි දැන් හැදුවේ තුන දෙකක් හැදුවනේ. මේ තුන අපි ක්‍රම හතරක් ඉගෙනුවා. 3 6 9 12 ගැටලු 12ක් හැදුවා. නිබන්ධනේ දැන් ඔයාට කජු කනවාගේ උත්තරය ඉුවේ. ගෙදර වැඩට දෙනවා නිබන්ධනේ.
හරිද? ගෙදර වැඩ නිබන්ධනය දෙනවා පුතාලත් එක්කම නිබන්ධනේ කතා කරනවා. හොඳයි උත්තර දානවා. එහෙනම් අපි යමු උතුන. තේකුළු ග්‍රෑම් 500ක්. තේකුළු ග්‍රෑම් 500ක්. කෝපි ග්‍රෑම් 300ක්. මිල කෝපි ග්‍රෑම් 500ක මිල රුපියල් 140යි. රුපියල් 140යි. තේකොළ ග්‍රෑම් 100ක්. තේකොළ ග්‍රෑම් 100ක් සමානයි කෝපි ග්‍රෑම් 150ට. ඔන්න කතාව. ප්‍රශ්නේ එක. තේකොළ කිලෝග්‍රෑම් එකක මිල කීයද? එතැයි ප්‍රශ්නාර්ථී. ටීචර් නිතරම උත්සාහ කරනවා මගේ සටහන්, මම පුතාලා ලියන සටහනුත් පිළිවෙල ලියලා පෙන්නන්න. මොකද එතකොට මේ ශනි ඒගොල්ලොත් පිළිවෙල ලියන්නේ ආසාවෙන්. මං කැත අකුරෙන් කැතට ලියලා පෙන්නුවොත් පුතාලා තපිලියට ලියයි කියලා මට හිතෙන නිසා මම නිවැරදිව උත්සාහ කරන හැමතිස්සෙම නිවැරදි ප්‍රමාණයට ලියන්න. සිංහල අකුරු ආරෝහණ අවරෝහණ මධ්‍යක්ෂර ඉගෙන ගන්නකොට විතරයි ලියන්නේ, ඊට පස්සේ ආයෙ ලියන්නේ. මං දෙක වසරේ ඉන්නම් දරුවන්ගේ හදනවා. එතකොට අපිට පොඩි කාලේ ඒ අවස්ථාව නොතිබුණාට පුතාලාට තියෙනවා නිවැරදි අකුරු වර්ග ප්‍රමාණය අනුව හඳුනාගෙන ලියන්න. ගණිත ගැටලු කරද්දිත් ඒක අමතක වෙන්න බෑ. හැමතැනම එක වගේ තියෙනවා. එක වගේ තියෙනවා. ගණිත ගැටලු වෙලාවට කැතර ලියනවා, සිංහල වෙලාවට විතර ප්‍රමාණයට ලියනවා. නෑ. හැමතැනම එකම විදියට ලියන්න ඕනේ. තේකොළ කිලෝග්‍රෑම් එකක මිල කීයද? කෝපි ග්‍රෑම් 300ක මිල කීයද? කෝපි ග්‍රෑම් 300ක මිල කීයද? ටීචර් නිබන්ධනයේ ක්‍රම හතර දාලා වෙන වෙනම දුන්නේ නැහැ. මොකද අපි හුඟක් මහන්සි වෙලා හදන නිබන්ධන ක්‍රම හතර එළියට යන්න නොදී පුතාලත් එක්ක සජීවීවම කතා කර අතින් ලියලම. ඒක අතින් ලියලා ගන්න සටහන වටින්. ඒක ෂෙයා වුණත් කමක් නෑ. මහන්සියක් වෙලා ගන්න නිසා. මහන්සියක් වෙලා ගන්න සටහන කොතරම් ෂෙයා වුණත් කමක් නෑ. එතකොට එයත් මහන්සි වෙලා මාත් මහන්සි වෙලා. අන්න ඒ නිසා. අපි හදමු මේ අවසාන ගැටලුව හතරවෙනි කොටසේ. ඊළඟට අපි උත්තර කතා කරලා යමු.
ग्राम पांसी एक मिले ते को भी ग्राम पांतूसी एक मिले मिला ही एक सी हाथ ली आयु ते को सी या कॉपी एक सी पाना आयु मैं ना एक सी तुमसी है तो एक सी पाना है किया थी ना देखा थी एक ही अन्य मितन थी है ना ते कोले कुछ रहती है ना सीयाक ने एक सी बना के नहीं ना मित्र थी ना देसी या ग्राम देसी या देम बालम ते कोले ग्राम फांसी आई ते कोले ग्राम फांसी ये टर ते कोले ग्राम देसी या एक तो ना हम रुपया लेकर सी हाथ लिया 5 सी आई देसी आई हाथ सी आई ते ग्राम हाथ सी आ तमाई एक सी हाथ लिए किया लकियन एना ग्राम सी आ कोई अन्न मुकद कराने रुपया लेकर सी हाथ लिए वेदन नोने किएंद हाथे किए द रुपया 20 आई एना ग्राम सी आ रुपया 20 आई हरी दस ए ते कोले एना ते कोले ग्राम सी अक ते कोले ग्राम सी अक रुपया 20 आई ना ते कोले ग्राम दाहक ग्राम दाहक इससे वैडी करना दहाई रुपया देसी आई एक यानी किलोग्राम में क्योंकि मेरे को अच्छा लगा रुपया देसी है आपको आए को ते किलोग्राम एक कमीले रुपया देसी है किलोग्राम में कमीले रुपया देसी है कॉपी ग्राम तो उनसे एक मिले की ये रही है लहाना कॉपी ग्राम तो उनसे एक मिले की ये रहे पांच सी एक मिले तो और की ये रहे सी आई ने एना एक सी हाथ लिए एकसी हाथ लिए अडू कर पो आम सी या रुपया की है दे हाथ लिए तेरु ना दे सी या क्विस्सा ही ना देसी या हाथ लिया है हटाई आसू आई सी है रुपया सी या के ना तेरे को ले पांच सी या तेरे को ले पांच सी या रुप तेरे को ले पांच सी या रुपया सी या ही ना एकसी हाथ लिए वैंडे एक तो कल तीन की है दे रुपया हाथ लिया तेरु ना दे तेरे को किलोग्राम में क्या कमी है किलोग्राम में का रुपया देसी है किलो ग्राम दाने रुपया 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 देसी है आ ग्राम ने मैं इतनी ही देखा कि नॉन हरी दे रुपया देसी है को बान हरी है तू सन आवाद आए आए आदन आए को मैंने मैं निबंध नहीं थी ने गेटलू देन पुता रहा है दुए की रे है दुए की नहीं देन उन्हें पुता रहा है दुए है कि खरीद ए नंग अभी अंडा ही आदा नहीं अभी अंडा ही सौदा नंग अदे ही अभी सम्मान से नहीं करते अद आप सामान यार गांधी भेजू में हाँ अद पुताला वेनु में पैवेतुनु गणित गेट लो सामान में हेतु टीचर के ऊपर नहीं एक नहीं हेतु है ये ना अभी आम उधर एना ही अंडा ही हदन आए थे पुरु धीरे महावा हे तू है टीचर के उपाधि ने खेला कि हुआ ने मतलब मैं हैप्पी बर्थडे के रा आए हों ऐसे क्या नहीं दे बोल मन नहीं गोड़ा है हम दाम दाने की Happy birthday, happy birthday.
එහෙනම් thank you so much ඔබ හැම දෙනාටම ඔබන ටීචින් උපන්නේ නේ අපි හැමෝම සමරුවා නේද එකට හරිනේ ඔන්න ආයෙත් පුතාල කිව්ව විදියටම ටීචර් සාරි යන්නන් ආවා හොඳයිනේ එහෙනම් ඊළඟ අවුරුද්දේදී ඔයාල මාව දාලා ගිහින් එතකොට ඊළඟ අවුරුද්ද යනකොට හොඳට දිනපු දරුවෝයි මාව දාලා යන්න ඕන අවසාන උපන්දිනයයි ටීචර්ත් එක්ක සමරන්නේ මේ අවුරුද්දේදී මේ කාගේ අවුරුද්දද මේ කාගේ අවුරුද්දද 2024 පහ ශ්‍රේණියේ ඉන්න මගේ ආදරණීය කුංචි පුතාලා ඔයාලගේ යන්න නියමිතයි නේද මාව දාලා කොබන් මාව දාලා සතුටින් ඉතිර යන්න ඉන්න බබලා තුසන් යනකොට hina වෙලා යන තුසන් පදක්කම දාලා කප් එකක් අරගෙන ආඩම්බරෙන් ටීචර් ටීචර් දාලා යන තුසන් අපිට පුරුදු දිනලා විතරයි එහෙමනේ අපිට පුරුදු දිනලා විතරයි දිනන්න විතරක් ඉගෙන ගන්න හැම අභියෝගයකටම සාර්ථකව මුහුණ දෙන්න ඉගෙන ගන්න අපේ ආදරණීය ශිෂ්‍යත්වයේ මේ අවුරුද්දේ පන්නේ මේ විදිහට සමරනවා මේ අවුරුද්දේ මගේ ආදරණීය පුතාලා වලත් එක්ක දිනලා හමුවෙමු එදා දෙනව පුතාලගේ දිනුම සමරන්න ටීචර් මනමාලීක් වගේ ආයුබෝවන්